Hi guys, කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න මං අදත් වීඩියෝ එකක් අරන් ආවා නොවෙල්ලා රේන්ජ් එකත් එක්ක. අද මං කතා කරන්නේ මගේ ඩේ ක්‍රීම් එක ගැන. ඒ කියන්නේ ඩේ බොඩි ලෝෂන් එක ගැනයි, ඩේ ෆේස් ක්‍රීම් එක ගැනයි. ඉතින් දැන් ඉස්සරහට සමර් එක එනවනේ. ඉතින් ඕගොල්ලෝ ගොඩක් අව්වට ඩැමේජ් වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඉතින් ඒකෙන් ආරක්ෂා කරන්න තමයි අපේ මේ බොඩි ක්‍රීම් එකයි අපේ මේ ඩේ ෆේස් ක්‍රීම් එකයි තියෙන්නේ. ඉතින් දැන් මේ වෙද්දි නොවෙල්ලා එක්ක එකතු වෙලා ස්කින් එක ලස්සන කරගත්ත අය මේ අව්වට පිච්චිලා ස්කින් එක ඩැමේජ් කරගන්න එපා. ඉතින් අන්න එහෙම අය මෙන්න මේ ක්‍රීම් එක අනිවාර්යෙන්ම අරගන්න කියලා මං මතක් කරනවා. ඒ වගේම තාම නොවෙල්ලා පාවිච්චි කරලා නැති ඔයගොල්ලෝ වුණත් බය නැතුව මෙන්න මේ ඩේ ෆේස් ක්‍රීම් එකයි ඩේ බොඩි ලෝෂන් එකයි පාවිච්චි කරලා බලන්න. හොඳ රිසල්ට්ස් තියෙනවා. ඒ වගේම ඒ කියන්නේ අව්වෙන් අපිව ආරක්ෂා කරනවා SPF 30 තියෙන නිසා. මේක සන් ප්‍රොටෙක්ෂන් ක්‍රීම් එකක්. එතකොට අපි මේක අව්වට යන්න පැය භාගයක්වත් තියලා තමා පාවිච්චි කරන්න ඕනේ ස්කින් එකට ඇප්ලයි කරන්න ඕනේ. එතකොට අපේ ඩේ ෆේස් ක්‍රීම් එක මේකප් එකක් පාවිච්චි කරන්න කලින් ප්‍රයිමර් එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් එතනත් ඔයගොල්ලන්ට චාන්ස් එකක් තියෙනවා. මේක චුට්ටක් මූණේ ඇප්ලයි කරලා ඔයගොල්ලන්ට මේකප් එකක් වුණත් බය නැතුව දාගෙන යන්න පුළුවන්. අවුවෙන් ආරක්ෂා වෙනවා. ඉතින් එහෙනම් අනිවාර්යයෙන්ම කෝල් එකක් දෙන්න..